හලෝ හලෝ ළමයි, ඔයාලට කොහොමද? ඉතින් ඔන්න අද අපි ගියා අපේ වර්ක්ෂොප් එකක් තිබිලා බියුටිෂියන් කෝස් එකේ ෆොරෙවර් චාන්දනී බණ්ඩාර මැඩම්ගේ කළුතර ගාඩන් බීච් හෝටල් එකේ තිබිච්ච වර්ක්ෂොප් එකට තමයි අද මායි මගේ යාළුවෝ තුන්දෙනයි ගියේ. සමහර අයගේ නම මග ළඟ නැති වුණාට සමා වෙන්න. ටීචර්ස්ලා ඔක්කොටම මම අද ගොඩක් රෙස්පෙක්ට් කරනවා, thank you කියලා කියනවා මේ මොහොතට ආපු එක. ඒ වගේම මේ තියෙන්නේ මැඩම්ගේ BB cream එකෙන් මැඩම් බ්‍රයිඩ් කෙනෙක්ව ඩ්‍රෙස් කරන විදිහ අපිට කියලා දෙනවා. මේකප් එක යූස් කරන්නේ කොහොමද කියලා. අපිට සර්ටිෆිකේට් එකක් දීලා සෙරමනි එක 4ට විතර ඉවර කරා. මේ ටික නම් මම ගත්ත ෆොටෝ වගයක්. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු.